සුබ දවසක් ඔයාලට. ඔයාලා එකතු වෙන්නේ මේ esteemed Jayampathi YouTube channel එකත් එක්ක. ඉතින් මම මේ වීඩියෝෙන් කතා කරන්නේ අපේ YouTube channel එක monetization apply කරද්දී එන ගැටලුවක් විසඳ ගන්න හැටි. ඉතින් සාමාන්‍යයෙන් අපි monetization apply කරද්දී පළවෙනි step එක අපිට මොකුත් කරන්න නැහැ. ඒකට ටික් එකක් දාලා export කරන්න තමයි තියෙන්නේ. ඉතින් දෙවෙනි step එක තමයි AdSense කිනුමක් හරියට හදාගන්න හැටි. ඉතින් ඔයාලා දෙවෙනි step එකේ හරියවෙන දිනුම හැදුනා මෙන්න වගේ done කියලා වැටලා තියෙනවා. ඒකත් හරි. තුන්වෙනි step එක තමයි YouTube එක විසින් අපේ channel එක review කරනවා. ඉතින් මේකට එයාලා කියනවා මාසයක් විතර යනවා කියලා මෙන්න මෙතන. මෙතන මාසයක් විතර යනවා කියලා අපිට එයාලා කියනවා. ඉතින් මේකට මාසයක් විතර යන්නේ නැහැ. සමහර වෙලාවට මේක පරක් වෙන්න පුළුවන්. ඉතින් මට monetization apply කරන්න email එකක් ආවේ දැනට දවස් 5කට කලින්. ඒ කියන්නේ අද ඉඳලා දවස් 5කට පස්සේ. ඒ කියන්නේ අද දෙසැම්බර් 29. ඉතින් මට apply කරන්න ආවේ දෙසැම්බර් 26 වගේ. ඉතින් තාම මගේ මේ ප්‍රෝග්‍රස් එක ඉවර වෙලා නැහැ. ඉතින් මම මේකට එයාලට ෆීඩ්බැක් එකක් යවනවා මැසේජ් එකක්. ඉතින් අපි බලමු කොහොමද මේ මැසේජ් එක යවන්නේ කියලා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේ මැසේජ් එක යවන්නේ කියලා. ඉතින් ඔයා මගේ esteemed Jayampathi channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පහළ තියෙන subscribe button එක ඔබන්න. ඒ වගේම notification වලට තෝල් දාලා තියාගන්න මම දාන වීඩියෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරි. ඔයාලා මුලින්ම ඔයාලගේ notepad එක open කරලා මෙන්න මේ විදිහට type කරගන්න. මේ උඩ කෑල්ල අවශ්‍ය නැහැ. dear YouTube team කියලා type කරන. ඊට පස්සේ my channel subscribe 1000 watch time 4000ක් complete කරලා තියෙනවා. ඒත් not monetization under review problem කියලා please help check my channel. ඉතින් මේ විදිහට ඔයාලා type කරන්න. නැත්තම් මම මේක description එකේ දාලා තියෙනවා. ඔයාලට මේක copy කරලා ඒ විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන YouTube channel link කියලා තියෙනවා. මෙතෙන්ට දෙන්න ඕන ඔයාලගේ channel එකේ link එක. දැන් මම මෙතන දාලා තියෙන මගේ channel එකේ link එක. ඉතින් ඔයාලා channel එකේ link එක අරගෙන මෙතෙන්ට copy කරගන්න. හරි. කළා ඔයාලා මේක මේ විදිහට මෙතනින් මෙහෙම copy කරගන්න. මේ ටික. මේ උඩ කෑල්ල ගන්න එපා. මේ ටික මෙතනින් copy කරගන්න මෙහෙම. හරි. ඊට පස්සේ මම දැන් යනවා මෙන්න මෙතන තියෙනවා send feedback කියලා. මෙන්න මේ send feedback කියන එකට මම යනවා. මේ click කරන්න. අර message එක මෙතෙන්ට paste කරන්න. හරි. ඔයාලා දැන් මේ විදිහට මේක මෙතෙන්ට paste කරලා ඔයාලගේ channel link එකත් හරිද කියලා බලන්න. හරිද කියලා ඔක්කොම කරලා බලලා මෙන්න මෙතන ඔයාලගේ screenshot එකක් වැදලා තියෙන්නේ මෙන්න මෙතන. මෙන්න මේ screenshot එක වැදිච්ච තැන ඔයාලා මෙහෙම right click කරන්න. right click කරලා ඉවරලා මෙතන save image කියන එකට යන්න. save image කියන එකට ගිහිල්ලා මේක save කරගන්න මෙතනින්. save කරලා දැන් මේක download වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක මෙතෙන් open කරලා බලන්න. හරි. දැන් ඔයාලට වැටලා තියෙනවා මෙන්න මෙතන. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ screenshot එක වැදිලා තියෙන. ඉතින් මේ in progress කියන එකක් දැන් එයාලට යනවා. හරි. දැන් මට මෙතනින් තියෙන්නේ මෙන්න මෙතනින් send කරන්න. මම මේක දැන් මෙතනින් send කරනවා. set කරායින් පස්සේ හරි. මේ thank you for the send back කියලා මෙන්න මෙතන වැටලා තියෙනවා මේ. ඉතින් මේ message එක ගියයින් පස්සේ සමහරවිට ඔයාලට පැය 12කින් වගේ මේක ලැබෙන්න පුළුවන් කියලා මම හිතනවා. ඉතින් ඔයාලගෙත් මෙහෙම ගැටලුවක් ඇවිල්ලා තියෙනම් දවස් 5කට 6කට වගේ වැඩි නම් මේ වගේ message එකක් යවලා බලන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් මෙතනින් එහාට ඔයාලා මොන හරි දෙයක් දන්නවා නම් ඒත් මට පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න, notification බටන් තෝල් දාලා තියාගන්න. ඉතින් අපි තවත් මේ වගේ වීඩියෝ එකක් හමුවෙමු. ඔයාලට තෙරුවන් සරණයි.